අපි ආස දේවල් ආස කාලෙට කරන්න ඕන. මම දැකලා තියෙනවා සමහර අය කියනවා iPhone එකක් ගන්න එපා. සල්ලි අපරාධේ. නෑ, අපි ආස දේවල් ආස කාලෙට කරන්න ඕන පුතා. එම ආස දේවල් ආස කාලෙට කරන්නේ නැතුව කවදාකවත් ජීවිතේ අපිට පිටිපස්ස හැරිලා බලද්දි සතුටු වෙන්න බෑ. මම වාහන පිස්සෙක්. මම වාහන එකතු කරන තැන් මම ආස. එතකොට සමහර අය කියනවා ඇයි ඔය ඔච්චර සල්ලි යට කරන්නේ වාහනවලට? ගන්නකො ඉඩමක්, ගන්නකො කුරුඳු ඉඩමක්, ගන්නකො අතනින් ඉඩමක්. නෑ, මේක මගේ තෘප්තිය. පිටිපස්ස හැරිලා බලද්දි අපිට අපි ආස දේවල් කරලා නැත්තම් පුතා ජීවිතේ කවදාකවත් අපේ ජීවිතේ සාර්ථක නෑ. අපිට හැමදේම වෙන්නේ දුක් වෙන්න. ඒ නිසා ආස කාලෙට ආස දේ කරන්න. ඒක නිසා ඔයා ෆෝන් එකක් ගන්න ආස කාලේ ඔයාට සල්ලි තියෙනවා නම් ෆෝන් එකක් ගන්න. iPhone එකක් පාවිච්චි කරන්න ආස කාලේ වයසට ගිහිල්ලා iPhone එකක් පාවිච්චි කරලා වැඩක් නෑ. සල්ලි තියෙනවා නම් iPhone එකක් ගන්න ඕන. හැබැයි ණය වෙලා ගන්න එපා. දඩ ලෝන් දාලා, දඩ පොලි ගෙවලා එහෙම ගන්න එපා. වාහනයක් ගන්න අතේ තියෙන සල්ලි.